අයියෝ. හෙලෝ හෙලෝ ගයිස්, ඔන්න ඔයාලා ඉතින් අදත් එකතු වෙලා ඉන්නේ තඩිස් ගේමින් කියන YouTube channel එකත් එක්ක. ඔන්න ඉතින් අපි අදත් යන්නේ සුපිරිම සුපිරි රේස් එකක් පදින්න තමයි. මේ තියෙන්නේ අපි අද රේස් එක පදින්න තියෙන බයික් එක. ඉතින් සුපිරියක් තමයි. ඉතින් මෙන්න සයිලන්සරේ මැද තියෙන්නේ. මං හිතන්නේ මේ උඩ තියෙන ග්‍රුප් එක. ඉතින් මේ බයික් එක නම් පාරක් තමයි. ඉතින් ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා like කරලා එකතු වෙන්න. අපි subscribe 300ට තව subscribers ලා 40ක් වගේ අඩු ප්‍රමාණයක් ඉන්නේ. ඉතින් හැමෝම දැන් යම් වීඩියෝ එකට. Let's go! ඉතින් මෙන්න මේක තමයි අද අපි අද පදින්න යන ට්‍රැක් එක. මේ ට්‍රැක් එක නම් සුපිරියක් ඒ වගේ. ලෙවල් පහේ අපි ඉන්නේ. ඉතින් ඔන්න දැන් ගයිස් අපි ට්‍රැක් එකේ තමයි ඉන්නේ. ආයෙත් ඉතින් බයික් එක කොහොමද ගැම්මට තමයි තියෙන්නේ. ඔන්න ඉතින් හරි පටන් ගත්තා. ඔව් ඔන්න ඉතින් ආයෙ ඉතින් ගත්ත ගමන්ම අපි පළවෙනි ස්ථානය ගත්තා. ඒ ඒ ඒ පොඩ්ඩකින් පොඩ්ඩකින් වංගු හරව ගන්න බෑ. අයියෝ. ෂේ. හරි හරි යන් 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 යන්. ආ ඉතින් කොච්චර වැටුණත් එනවා උඩටම. එහෙම තමයි ඉතින් කියන්න වෙන්නේ. අයි අයියෝ. අවුලක් නෑ යන්. අපි කොහොම හරි මේ ගේම් එක දිනන්න බලමු. ඉතින් තා ට්‍රැක් එකේ වටයක් හරි ඔන්න ඔහොම ගානක් තියෙන. මං හරියට බැලුවේ නෑ ඒක. වැටෙන්නේ නැති වෙන්න පුළුවන් තරම් වේගෙන් යන්න තමයි බලන්නේ. හරි, ඔය තියෙන කොඩි ගහද? නෑ නෑ. හරි, වංගුව ගත්තා. ඉතින් බලහන් නවන නැවිල්ල. දන හිසේ වැලි කැටු ගෑවෙන්නම නවනවා. ඒ නිකමට හිතනවා ලංකාවේ පාරක ඔය වගේ නවන්න ගියා නම් විනාශයි. ඉතින් ඔයගොල්ලෝ මේ channel එකට අලුත් නම් channel එක subscribe කරලා like කරලා එකතු වෙන්න. හරි, නැව්වා නැව්වා නැව්වා. අරේ මාත් එක්ක දිනන්න එකෙක් ඉන්නවා මේ ගේම් එකේ. කොහොමද ගැම්ම? වාව්. ඉතින් ගයිස් ඔන්න ඕක තමයි අද අපි පැද්ද රේස් එක. ඉතින් හැමෝම channel එක like කරලා subscribe කරලා එකතු වෙන්න. ඉස්සරහට තවත් ලස්සන වීඩියෝස් ගේන්න. එහෙනම් හැමෝටම good luck. Bye.